ගැන් සෞදරයකින් අහන්නේ දැන් ජනතාව විශාල වශයෙන් ඒකරාශී වෙලා තියෙනවා. නමුත් පාර්ලිමේන්තුවේ උළුගිරි ගාන බැලුවාන් පස්සේ බිඳුවයි. ඒකට රාජපක්ෂලම තමයි ඉන්නේ. අදින සෙක්ටර් එකේ අද ස්වාධීනුනේ මොඩන්නේ. රාජපක්ෂලම ඉන්නන්නේ රාජපක්ෂවගේ පිටේ පාර්ලිමේන්තුව කියෝ. මේට අවුරුදු එකමාරට කලින් කොහොමාරි මේ රටේ ජනතාව රවට්ටලා පාස්කු ප්‍රහාර පෙන්නලා විවිධ දේවල් කරලා ජනතාව රවට්ටලා පාර්ලිමේන්තුවක් හදාගත්තා. උළුගිරි 150ක් තියෙනවා. හැබැයි ඒ ඡන්දේ දීපු ජනතාව දැන් ආණ්ඩුවත් එක්ක නැහැ. කෝටාබි රාජපක්ෂත් එක්ක නැහැ. ලක්ෂයට්න මේතියා ඔබේ 79000ක්වත් නැහැ. ඒසත් දැන් ඕනකම තියෙනවා ඒ පාර්ලිමේන්තුවේ තියෙන එකද හරි ජනමතයද හරි කියන එක පිළිබඳව හිරා මැල්ල බලන ජනතාව අවස්ථාවක් නැහැ. ඒ වගේම අද කොඩි ගැලෙව්වා. ඒ වගේම මටත් පහර දීපන් සිදු වෙලා. හැබැයි මම පොලිසියෙන් නැහැ. ඉවසන්න ඕනේ. ඉවසලා ඉවසලා අන්තිමේදී ඒත් ඉවසන්න ඕනේ. මොකද ඒ වගේ තමයි හර්තාලයක් කරනකොට ආණ්ඩුවත් ඕනේ වර්ධනය කරන්න මොකක් හරි කොක්කක් දාගන්න. ඔය එවුන් ඒ වගේ මනුස්සයෙක් නේ සාර දෙන්න ඕනේ. මේ අරගලයේ පටන් ගත්ත තැන ඉඳලා ආණ්ඩුවේ එක ව්‍යාපෘතියක් තමයි මේකේ සාමකාමීත්වයේ ඉඳලා අරගලයේ ප්‍රචණ්ඩත්වයට යොමු කරන්නේ. හැබැයි යොන් අසාර්ථකයි. මේ විරෝධතාකරුවන් අරගල කරුවන් ප්‍රචණ්ඩකාරීන් කරන්න ආණ්ඩුවට බැරි වුණා. ඒ නිසා ආණ්ඩුව මොකද කරේ? ආණ්ඩුව කරපු දේ තමයි ප්‍රචණ්ඩකාරීන් අරගලේ රින්ගවන් උත්සාහ කළා තියෙනවා. අන්නේ අය තමයි මේ විවිධ තැන්වල විවිධ දේවල් කරන්නේ. යානිදි කරා, රම්කඩිදි කරා, ගෝල්පේස් ගේදි. අද පානදුරේදි කියලා මට සමාර්ථයන් කර කර පානදුරේදි උඩ කරා පානදුරේ මේ කොඩි ගැලෙව්වා. මේ ආදී දේවල් කරන්නේ ආණ්ඩුව විසින් මේකට ප්‍රචණ්ඩත්වය එන්න ක්‍රමයි හදන්නේ. අපි රටේ ජනතාවට කියනවා විරෝධතාවය දින හැම දිනම අපේ ජයග්‍රහණය තියෙන මේක සාමකාමීව තියාගෙන හිටියොත් විතරයි ප්‍රචණ්ඩත්වයෙන් තොර අපේ ගමනට ජය වේවා. පොදු ජන අරගලයට ජය වේවා.